දුවලා පුතාලා සියලු දෙනාටම අද සුබ දවසක්. අද මම හදන්න යන්නේ මුකුණු යන සම්බලයක්. ඒ සම්බලයට වුවමනා මොනවද කියලා බලා ගන්න. ඒ වගේම කියන්න ඕනේ මම හාල් මැස්ස හොද්දක් දැම්ම දුවලා පුතාලට බලා ගන්න. දුවලා පුතාලා මට තරු වැස්සක් එවාලා තිබුණා. තරු පෙනෙන්න. ඉතින් මං දුවලා පුතාලාට ගොඩාක් ආදරෙයි. නටන්න දැනගත්තර මම නටන්නේ වයසක කෙනෙක් නිසා. මම අද මුකුණු යන සම්බලයක් හදන්නයි සූදානම් වෙන්නේ. එහෙනම් මුකුණු යන සම්බලයටත් ඔය මොනවා හරි තරු ටිකක් එවන්න. මම එනකම් බලාපොරොත්තු වෙනවා. අපි එහෙනම් අවශ්‍ය දේවල් බලමු. කරටි වගේ තියෙන මුකුණු යන ටිකක් ගන්න. මුකුණු යන සම්බලයට උම්බල කර ටිකක් ගන්න. අවු මිරිස් රට ලුණු තක්කාලි ගෙඩියක් රසපදමට ලුණු පොල් සුවල්පයක් දෙහියුස ටිකක් අම්මිරිස් කුඩු ටිකක් අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. ලියාගත් මුකුණු යන්න. ලියාගත්ත මුකුණු යන්න ටික ලියාගත් අවු මිරිස්. ලියාගත්ත ලුණු. ලියාගත්ත උම්බල කඩ. මේ ලියාගත්ත තක්කාලි ටික. පොල් ටික. රසපදමට ලුණු ගම්මිරිස් කුඩු. දෙහියුස සුවල්පයක්. මේ සියල්ලම දාලා මුකුණු යන්න සම්බලය හොඳින් අනා ගන්න. අනාලා රස බලන්න. හොඳයි. මේ මුකුණු යන සම්බලය හැදුවා අපි විනාඩි 5ක්වත් ගියේ නැහැ. මේ විදිහට මුකුණු යන සම්බල ඕගොල්ලොත් හදන්න. මල් පෝච්චි අර මේ තියෙනවානේ මුකුණු යන්න ගෙනාවහම නටු ටික පෝච්චි වල හිටවලා මේ විදිහට මුකුණු යන සම්බලයක් හදාගෙන කන්න පුළුවන්. මේවා ගන්න. මේ වගේ තවත් රසබර කෑම වේලකින් පසුව අපි හැමෝම දුවලා පුතාලට බුදු සරණයි දෙපිට.